අයිබෝවන් කියලා පිළිගන්නවා යනුනේ ST ක්‍රියේටර්ස් එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකකට. අද වීඩියෝ එක කතා කරන්නේ මම දැන් ඉස්සෙල්ලා පෙන්නුවා වගේ කොහොමද තමන්ගේ ෆොටෝ එකක් දාලා මේ වීඩියෝ එක හදාගන්නේ කියලා. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ මේ වීඩියෝ එක හදාගන්න ඔයා Capcut කියන ඇප් එක දාගන්න ඕනේ. මේක Play Store එකේ ගිහින් ඔයා Capcut කියලා සර්ච් කරාම එනවා. මෙතනින් ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මම මේකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයා මේක ඩවුන්ලෝඩ් කරලා පස්සේ ඕපන් කරගන්න. ඕපන් කරගත්ත පස්සේ මෙතන උඩ new project කියන එකට යන්න. හොඳයි යාළුවනේ මෙතන ඔයා අර බෑග්ග්‍රවුන්ඩ් එකට දාගන්න ඕනේ ෆොටෝ එක තෝරලා මෙතන ඇඩ් කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මෙතන මේ යට තියෙනවා ෆෝමැට් කියලා එකක්. ඒක හොයාගන්න ඔයා. ඊට පස්සේ මෙතන 9 16 කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා මේ ෆොටෝ එක ටච් කරලා පොඩ්ඩක් ලොක් කරගන්න. ඊට පස්සේ මම කල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා දෙනවා. ඒ link එකකින් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන තියෙන overlay කියලා එකක්. overlay කියන එකට ගිහින් add overlay කරන්න. ඊට පස්සේ මෙතන මේ videos කියන එක ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත මේ වීඩියෝ එක ඇති. ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක ඇඩ් කරගන්න. ඊට පස්සේ වගේ මේ වගේ එකක් එයි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ යට අපි ඇඩ් කරපු overlay එක සිලෙක්ට් කරලා මේක ලොක් කරගන්න. ඊට පස්සේ මේක පොඩ්ඩක් ඊට පස්සේ මෙන්න මෙහෙම සාමාන්‍ය කැමති ගන්න මේ ලොක් කරගෙන ඊට පස්සේ මෙතන ඇති chroma key කියලා එකක්. ඒ chroma key කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් මේ සුදු පාට එනකම් මේ ගානට මේ තිතින් පාට ගන්න පුළුවන් සුදු පාට එක එනකම් ගානට තියලා ඊට පස්සේ මේ intensity කියන එක මේ වැඩි කරගන්න උඩරිම. ඊට පස්සේ shadow කියන එකත් වැඩි කරගන්න. මේක ඔයාලට කැමති ආකාරයට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ හරිය ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ending කියලා එකක් තියෙනවා. ඒක select කරලා delete කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ෆොටෝ එක ටච් කරලා තප්පර 37කට ඇදගෙන යන්න. මේ වීඩියෝ එක ඉවරනේ තප්පර 37 ඒකින්ද වීඩියෝ එක ඉවර වෙනකන් ඇදගෙන යන්න. ඊට පස්සේ මේක ඇදගත්තට පස්සේ ඔයාලට මේක ප්ලේ කරලා බලන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඊට පස්සේ මේක හදාගත්තට පස්සේ ඔයා ඊට පස්සේ මෙතන උඩ තියෙන මේ ඊතලයක් වගේ බටන් එක ක්ලික් කරලා මේක එක්ස්පෝර්ට් කරගන්න. ඊට පස්සේ මේක එක්ස්පෝර්ට් වුණාට පස්සේ ඔයා ගැලරියට ගිහින් බැලුවම මේක මේ හැදිලා තියෙනවා. හොඳයි යාළුවනේ අද අපි වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද තණ්ඩ සෝං එක දාලා මේ වීඩියෝ එකක් හදාගන්නේ කියලා. හරිනම් අලුත් දවසක කමෙන්ට් බලාපොරොත්තු වෙන අද සමු ගන්න යාළුවනේ මේ ST ක්‍රියේටර්ස්